සුබ දවසක් හැමෝටම. ඔන්න අදත් අපි බිහිසුණු නිමේෂය තුලින් අලුත් හොල්මන් කතාවක් අරගෙන ආවා. ඔයාලා තවත් මේ වගේ කතා බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා අපේ වීඩියෝස් හොඳයි නම් like කරලා ඔයාලගේ යාළුවන් අතර අපේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. බොහෝ කාලයක් තිස්සේ විවිධ රැකියාවලට අයදුම්පත් දැමූ සුරංගව එක් දිනයක එක් රැකියා ස්ථානයකින් සම්මුඛ පරීක්ෂණයකට කැඳවනවා. සම්මුඛ පරීක්ෂණය පවත්වන ස්ථානය තරමක් දුර ප්‍රදේශයක තිබූ බැවින් සුරංග සම්මුඛ පරීක්ෂණයට පෙර දින තම නිවසින් පිටවනවා. එදින රෑ ගත කිරීමට සුදුසු ස්ථානයක් සොයන සුරංගට තම අතෙහි ඇති මුදලට සරිලන ලාභදායී හෝටලයක් හමුවනවා. එම හෝටලයේ ඉතිරිව තිබුණේ ඉහළ මාලයේ තිබූ එක් කාමරයක් පමණකි. එහි නාන කාමර තිබුණේ කාමරවලට මදක් ඈතිනි. අතේ ඉතා අඩු මුදලක් පැවති සුරංග එම කාමරයට අවශ්‍ය මුදල ගෙවා එම හෝටලයේ රැය ගත කරනවා. නාඳුනන ස්ථානයක තනිවම සිටින නිසා සුරංග මදක් බියට පත් වූවත් ඔහුගේ ආච්චි අම්මාව මතක් වීමෙන් ඔහුගේ බිය මදක් තුරන් වෙනවා. මීට වසර කිහිපයකට පෙර මිය ගිය සුරංගගේ ආච්චි අම්මාගේ ආත්මය තමාව ආරක්ෂා කරන බව සුරංගගේ මෙන්ම සුරංගගේ ගෙදර අයගේද විශ්වාසයක්. සුරංගගේ ආච්චි අම්මාව භූමදානය කර තිබුණේද ඔවුන්ගේ නිවස තනා ඇති ඉඩමේ. සුරංග මෙන්ම ඔහුගේ පවුලේ අය ආච්චි අම්මා තම සොහොන් කොත අසල සිටගෙන ඔවුන්ගේ නිවස දෙස බලා සිටින අයුරු කිහිප විටකම දැක තිබුණි. ඇය සිටියේ සුරංගගේ ආරක්ෂාවට බව තරයේ විශ්වාස කළ සුරංග හා ඔහුගේ පවුලේ උදවිය කිසි විටක ආච්චි අම්මාගේ ආත්මය දැක බය නොවීය. මද වේලාවක් තම ආච්චි අම්මාව සීකරමින් ගත කරන සුරංග ටික මොහොතකින් නින්දට වැටෙනවා. දොරට කවුරුන් හෝ තට්ටු කරන ශබ්දයක් නිසා ඔහු අවදි වනවා. හෝටලයේ සේවිකාවක් "සර්, මොනාරි කෑමට හරි බීමට හරි ඕනේද?" යැයි අසනවා. බීමට තේ එකක් ඉල්ලා ගැනීමට දොර විවෘත කරන සුරංගට තම කාමරයෙන් නිවතට ඇදී යන කාන්තාරුවක් දක්නට ලැබෙනවා. ඔහු ඇයට කොපමණ කතා කළද එය නොඇසුණාක් මෙන් ඇය ඉදිරියට ඇදෙනවා. තේක අමතක කර දමා තම කාමරයේ දොර වසා දමන සුරංගට මද වේලාවකින් නාන කාමරයට යෑමට අවශ්‍ය වනවා. එතනින් ගියේ කවුදැයි බැලීමට අඩිය ඉක්මන් කර ඉදිරියට ගිය සුරංගට අන්ධකාරයෙන් පිරුණු පාළු කොරිඩෝව මිස වෙනත් කිසිවකු දක්නට ලැබෙන්නේ නැහැ. තමා සමග කවුරුන් හෝ සිටින බවක් සුරංගට හැඟෙනවා. ලහිලහියේ තම කාමරයට ඇවිද යන සුරංග තම කාමරයේ ඉදිරියේ ලිස්සා වැටෙනවා. බිම බලන සුරංගට දැකගත හැකි වන්නේ තමා වට කරගෙන ඇති ලේවිලකි. මින් බියට පත්වන සුරංග තමාව බේරා ගන්නාමෙන් තම ආච්චි අම්මාගෙන් ඉල්ලනවා. මද වේලාවකින් දැස් විවෘත කර බලන ඔහුට බිම තිබූ ලේ සහ එහි සිටි කාන්තාව අතුරුදන්ව ඇති බව පෙනෙනවා.
තමා දුටුවේ සත්‍යයක්ද සිහිනයක්ද යන්න සිතාගත නොහැකි වූ සුරංග ඉක්මනින්ම තම කාමරයේ දොර වසා දමනවා. ඒත් සමගම කවුරුන් හෝ දොරට තට්ටු කරනවා. මින් බියට පත්වන සුරංග කාමරයේ කොනකට වී බියෙන් වෙවුලමින් ඉන්නවා. ඒත් සමගම ඔහුට කාන්තාවකගේ වියරු හිනාවක් ඇහෙනවා. අද තමුන්ගේ වාසනාවන්ත දවස කියලා හිතා ගන්නවා. තමුන් මගෙන් අද බේරුණා. ඒත් සමගම සුරංග දකින දෙයින් ඔහු බියෙන් නැලලී යනවා. මෙම සිදුවීම් මාලාවෙන් බියට පත්වන සුරංග තම කාමරයෙන් එළියට එන්නේ පසුදා උදෑසන එළිය වැටුණාට පසුවයි. වහා එම හෝටලයෙන් නික්මෙන සුරංගට අසල තිබූ කඩයක හිමිකරුගෙන් දැනගන්නට ලැබෙන්නේ ඔහු නවාතැන්ගත් හෝටලයේ හොල්මන් නැති බවයි. ඔහු සිටි කාමරයේ මින් පෙර නවාතැන්ගත් කාන්තාවක් තම අත කපාගෙන සියදිවි හානි කරගෙන ඇති අතර එහි සේවිකාවක් උඩුමහලේ සිට බිම වැටී මිය ගොස් ඇත. මෙවැනි අද්භූත සිදුවීම් ගණනාවක් සිදුව ඇති එම හෝටලයේ කිසිදු පුද්ගලයෙක් නවාතැන් නොගන්නා අතර සුරංග වැනි මෙම හෝටලය ගැන නොදන්නා පුද්ගලයින්ට ඔවුන් වංචනික ලෙස මෙසේ කාමර ලබා දෙයි. මින් තැතිගන්නා සුරංග එම ප්‍රදේශයෙන් පිටවෙන්නේ තම සම්මුඛ පරීක්ෂණයද අමතක කර දමමින්. තවත් මෙවැනිම කතාවකින් ඔබව හමුවනතුරු ඔබ සැමට සුබ දවසක්.